have the ceremony, the customary of lighting the traditional oil lamp. To do the honors, we have esteemed gathering amongst us. So may I please request the following dignitaries to kindly join us on the lamp lighting. Me nam kiyanao vishesha aradita amuthanta mama karunaven aadarin aaradhana kar sitinawa ape hotel pahana dannawanata. Our chief guest, Mr. Vijith Rohan, senior lecturer, University of Kelaniya, Department of Western Classical Culture and Christian Culture. Our second chief guest, Mr. Kamal Pereira, secretary, Writers Organization of Lanka. Mr. June Neville Pereira and Mrs. Anuja Dilhani, the proud parents of our young author. Mr. Atula Kalwarachi, Pastor Malka Sena Ratna, Dr. Sandhu Niyapa Karuna Ratna, visiting lecturer and a lawyer. Mr. Vimalasiri Lekham Namage, a veteran writer. And finally, Ms. Sharuya Pereira, the attention of the graces occasion of our author to do the honors, please. And also Father Gaya. You may please come to the oil lamp and continue. Beautiful sight, keeping in line with the rich traditions of Sri Lanka, giving light to this event. Mr. Atula, the owner of Atula Caterers Private Limited. Thank you.
young, talented author Sharia. Round of applause, please. Thank you very much. You may be seated. Good evening, ladies and gentlemen. Bohomath Madarin Kiliaraga Noba Sam Adinikmama. Welcome to the launch of Turning Point, the very first romantic novel written by Ms. Sharia Pereira. This evening, on behalf of the author, I welcome all of you, our chief guests, family, friends, and who are here today to witness this gracious event. And I am your host for the evening. My name is Dananshi Thapa Perama. It is indeed a very special moment. Mega Bohomatma Sundara Visheshavastava Pautkalikava Mata, because I've known Sharia Pereira since she was a young girl, a little girl. And I remember one day she came to me and then handed me over these few foolscap sheets. Podi foolscap politika, se prareka gala akata dunna mata matakai davasa. And she said, "Aki meka podda kiyawala balala, tell me your ideas. Poda adahas kiyanna puluwanda, mama podak liyana kiyala." So here, today I'm standing very proudly at her book launch and with a published book in my hand. And she obviously invited me to host her event, and I cannot be more happier than this. So with that being said, we have a special lady in the presence. So let me now call Mrs. Malaka Sena Ratna, Pastor in Charge, Calvary Church, Polhena, to guide and conduct us with a blessing prayer. Bohumath Madarina Gavaravina Aradhana Karuna, Pastor Malaka Sena Ratna Mahatmiyata, Pohal Vila Kalvarine Tasnami, Apuga Yakshavina Sankhya. අපි හැම කෙනෙකුම මොහොතක් නැගිට සිටිමු. අපි මේ අලංකාර කාලය දෙවියන් වහන්සේගේ හස්තයට බාර කරව යාඥා කරමු. ආදරවන්ත කරුණාවන්ත දෙවි පියාණනි, අපි වහන්සේට ප්‍රශංසා කරනෝ මේ උතුම් මොහොත නිසා. ස්වාමිනේ වහන්සේගේ වචනේ කියනවා, ප්‍රඥාවේ පටන් ගැනීම නම් ඔබ වහන්සේට බය වීමයි කියලා. දෙවියන් වහන්සේ මේ ලෝකේ බොහෝ දේවල් අපි ඉදිරියේ තිබුණා ඥානවන්තව හරි දේ තෝරගන්න ඔබ වහන්සේ අපිට දීලා තිබෙන කරුණාව ගැන ප්‍රශංසා කරනවා. ඒ වගේ මේ වෙලාව අපි හැම කෙනෙක් එක්සිට් වෙනවා ශිරිය වෙනුවෙන්. ස්වාමිනේ ඔබ වහන්සේ මාකුසේ පටන් ඇව තෝරගෙන ඔබගේ දිව්‍යමය සැලැස්ම තුළ ඇගේ ජීවිතය ගෙන යන නිසා ඔබට ප්‍රශංසා කරනවා. ස්වාමිනේ අද දවසේ ආරම්භ කරන ඇගේ ඒ ලිඛිත ජීවිතය දෙවියන් වහන්සේ ඔබ වහන්සේගේ හස්තය තුළ ආශිර්වාදමත් අනුග්‍රහයෙන් පූර්ණ වුණාව ජීවිතයක් වෙන්න සලස්ව මැනව. ස්වාමිනේ ඔබ වහන්සේ අද දින තිබෙන හැකියාව, අද දින තියෙන තලෙන්තුව ස්වාමිනේ බොහෝ මිනිස්යන් වෙනුවෙන් පාවිච්චි කරන්න, මිනිස්යන්ගේ ජීවිතවලට උපකාරයක් කොට ආශිර්වාදයක් කොට ඔවුන්ව ධෛර්යයට පත් කරන කාරණා ඇගේ අතින් ලියන්න ඇට වහන්සේ මඟ පෙන්වන්න. ස්වාමිනේ ඔබ වහන්සේට බාර කරනවා ඔබ වහන්සේගේ අනුග්‍රහය යටතේ ඔබ වහන්සේ මෙපමණ දුරක් ඇව ගෙනාව නිසා. විශේෂයෙන් ස්වාමිනේ ඔබ වහන්සේගේ ඒ කාරණාව ඇගේ හදවතේ අරමුණ අද දවසේ සම්පූර්ණ කළ නිසා ඔබ වහන්සේට ප්‍රශංසා කරනවා. දෙවි පියාණනේ ඔබ වහන්සේගේ ආශිර්වාදය ඇගේ ජීවිතය වෙනුවෙන් ස්වාමිනේ අපි නිදහස් කරනවා. පියාණනේ ඔබ වහන්සේ තව දුරටත් ඇගේ ඇඟිලි තුඩුවලට ආශිර්වාද කරන්න, ඇගේ මනසට ආශිර්වාද කරන්න, බොහෝ මිනිස්යන්ගේ ජීවිතවලට ගොඩ නැගෙන කාරණා ඇට වහන්සේ විදරව් කරන්න. පියාණනේ ඔබ වහන්සේගේම ආත්මයෙන් පූර්ණව ලියන්න ඇට වහන්සේ පිහිටවන්න. අපි ඔබගේ හස්තයට මේ මුළු කාලයත් විශේෂයෙන් ඔබ වහන්සේගේ දියණියත් බාර කරනවා. ඔබගේ කරුණාව මැදින් මේ සියලු කටයුතු ආශිර්වාදයෙන් කරගන්න පිහිටවන්න. සියලුම ගෞරවය මහිමය යේසුස් ක්‍රිස්තුස් යන නාමයට සදාකාලයෙන් සදාකාලයට හිමි වේවා. ආමෙන්. බොහොම ස්තුතියි සුබනාම වාදිය. Thank you very much, Pastor Mahasenaratna. And now we've come to the most prestigious moment this evening,
as a symbol, a token of the book launch, Turning Point. Our author is ready to hand over her first copies of the book to the distinguished personals. So let me call our talented young author on the stage and then continued the proceeding of handing over the books. I believe, and you will definitely agree, parents always carry the heavy parts of our life. දෙමව්පියන් තමයි වැඩි හරියක් අපේ බර උසුලගෙන යන්නේ මේ පොළවේ අපිත් එක්ක. ඉතින් to comfort us, to encourage us, to guide us through and everything. So to receive the first copy of the book, I cordially invite the parents of the author and Mr. Jude Pereira and Mrs. Anuja Dilhani. You may receive and pose for a nice photograph, so we have all good memories to recall. ඔබ පොත ලබා ගන්නත් එක්කම ලස්සන පින්තූරයකට කෙනෙක් සිට නමතක කරන්න බා. Now let me invite Mr. Vijit Rohan next to receive the book. Also, I would like to invite Mr. Kamal Pereira to receive his copy. Support to our young talented author to make her dreams come true. And next invite is to Mr. Atula Kaluarachi. And also I invite Father Guyan to receive his copy of The Turning Point. It is definitely an interesting book to read. You will get excited after each chapter. And then last but not least, let me invite Pastor Malka Sena Ratna to receive her copy too. Thank you very much, Sherry. I was lucky enough to receive my copy before. Anyways, tonight we have two chief guests. අපි අතරේ ඉන්නවා විශේෂ ආරාධිත සම්මුඛන් දෙදෙනෙක් මේ සවස් කාලේ. And I'm going to introduce one of them to you. His work and service has extended to many areas, being a teacher, a counselor, a lecturer, a researcher, a writer, and much more. So he's not just one category, he's a lot of categories. So with that being said, let us welcome Mr. Vijit Rohan Fernando, Senior Lecturer, University of Kelaniya, Department of Western Classical Culture and Christian Culture, to be our first speaker of the day to grace this occasion with your words of wisdom. And let us give a round of applause to Mr. Vijit Rohan. First of all, thank you very much for inviting me to be one of the chief guests. So dear Reverend Father, the pastor of the Calvary Church, ladies and gentlemen, and especially the young author, Sherry Pereira, your book, Turning Point. This is a love story, premavanta aadarniya kathawak between Jose and Ellie. The story begins
with a prayer yadumakin tamai me kathawa aarambha wenne deviyan mahansayata karana yadumakin e nisa meka kitunu aagamata sambandha wenawa and this prayer is said by Jos, very prayerful spiritual person. Jos mama adhyatmika yadumata lathi tarunik yage pemmatiya Ellie, she is not showing her willingness to be with God, but it's only a hidden desire. Sangavunu kemattak thiyena deviyanta habai eka eliyata enne ne man harine itin me pota kohoma hari ada dawasata issella kiyawagatta samaharak tengala tikak ikmani ikmani yanda una denga me adumata tiena pratichaya Ellie doesn't like, but Jos is a prayerful person, so there is a conflict getumak thi inawa kathave getumak onamane aarambheeme e getuma apita handunwa denawa thinga මට දැන් මේ නව කතාව කියවනකොට මට හැමතිස්සෙම මේ නාට්‍යයක් එක්කයි මේක යන්නේ. So I started thinking of the dramas. That is because that's my research area. මගේ පර්යේෂණ ක්ෂේත්‍රය තමයි ජනවන්දන, කිතුනු ජනවන්දන නාට්‍ය. Especially the passion plays, පාස්කු නාට්‍ය. ඉතින් ඒක නිසා මට දැන් මේක නාට්‍ය කලාවත් එක්ක තමයි මට මේ නවකතාව කියවෙන්නේ. නාට්‍ය හා රංග කලාව කියලා පාඨමාලාවක් තියෙනවා කැලණිය විශ්වවිද්‍යාලේ. ඒ පාඨමාලාවේ කිතුනු නාට්‍ය කලාව, බටහිර නාට්‍ය කලාව, ෂේක්ස්පියර් දක්වාම දේශනා පැය 12ක් මම කරනවා. ඒ නිසා මට මේ හිතුණු දෙයක්. So when I read this novel, the first chapter, so I traced the flashback from the drama. First, it is the Tempest by Shakespeare. In the drama Tempest, Shakespeare has written, "I would not wish any companion in the world but you." So Miranda confesses her love to Ferdinand. So now I am trying to compare Jos and Ellie. Then like Miranda in the Tempest, Ellie in Turning Point confesses her intimate love to Jos. "I love this man so much. I cannot lose him ever. I need him a lot. I have changed a lot after I met him. I'm all successful and capable to fight anything, all because of Jos." That's a commitment. Kapavimak. Preme aarambhayak ekka thiyena prabala kapavimak. කුමන බාධක ආවත් ඒ ප්‍රේමයේ ඉදිරියට යනවා කියන අදිෂ්ඨානය. දැන් මේක කියනවා මේ එලීගේ චරිතය වෙනස් වුණා කියලා. දැන් මේ වෙනස් වීමත් අපි දකින්නේ බොහොම ක්‍රමිකව, gradually. ක්‍රමිකව දකින වෙනස් වීම.
ඊළඟට අපි දකිනවා මේ තව වැදගත් කාරණයක්. Ellie has changed better after being in love with Joe. ඒ වගේම මට මතක් වුණා ඒ වෙලාවේ ෂේක්ස්පියර්ගේ නාට්‍යයේ As You Like It කියන නාට්‍යයේ Love had made thee a tame snake. ඒ කියන්නේ අපිට සර්පෙක් වුණත් දමනය කරන්නට පුළුවන්, හීලා කරගන්නට පුළුවන් ප්‍රේමයට, ආදරයට. දැන් කිතු දහමේ ආදරය කියන්නේ අගපේ ප්‍රේමය. අගපේ ප්‍රේමය කියලා කියන්නේ කිසිදු ප්‍රතිප්‍රේමයක් නොපත කරන කැපවීම, කරන ප්‍රේමයක්, ප්‍රතිප්‍රේමයක් නොපත. ඉතින් අපි දකිනවා මේ එලීගේ චරිතයේ අවසානයේ දක්වාම ඒ ප්‍රතිප්‍රේමයක් නොපත කරන අගපේ ප්‍රේමයේ කතාන්දරයක් මෙතන ගැබ් වෙලා තියෙනවා. ඒ වගේම මිත්සම නයිට්ස් ඩ්‍රීම් කියන නාට්‍යයේ නැවතත් ෂේක්ස්පියර්ගේ ඒ නාට්‍යයේ තියෙනවා The course of true love never did run smooth. True love faces many hurdles, most of the time in fiction. Most of the time in fiction, not always in reality. In my life, my love between when I started loving my wife or my girlfriend, I didn't face any hurdle. So in fiction, we find lot of challenges. So the hurdle is the parental antagonism or conflict between parents and their children. Parents are an impediment to this love affair. Ellie's mother screams, "How many do I have told you? How many times I have told you? Are you going to marry this person, Joe?" So the mother doesn't like. So part one comes to an end with Ellie's subconscious shouting at her that both of them are mad in love. So love is blind, and lovers cannot see the pretty follies that they themselves commit, says Shakespeare in The Merchant of Venice. Love is blind. So the next day, Ellie meets Joe's. Then she started calling. Then she started calling and scolding Joe's for being so prayerful and always trying to enforce or insisting on prayer. Then මේ ආධ්‍යාත්මික ස්වභාවයට Ellie කැමති නැහැ. දැන් අපිට දැන් තව චරිතයක් මේ කතුවරිය ගේනවා. ඒ තමයි ඇගේ යෙහෙළිය රෙක්සි. I'm correct. Right. ඒතර රෙක්සි හරහා අපිට අන තවත් ඇලිගේ චරිතය අපිට කියනවා. දැන් the love between Rexy and her boyfriend and their voyage and how they spent their holiday. So then there is a comparison, and Ellie begins to think her situation. දැන් අපි දකින්නේ එහෙම නව කතාවල තවත් චරිත හරහා ප්‍රධාන චරිතය අපිට පැහැදිලි කරගන්න. So the reader comes to know more about Ellie through her friend Rexy. So what's the turning point? I'm not going to refer to each chapter because I have been given, I think, only 25 minutes, but I will finish it before 25 minutes.
So what's the turning point? Everyone has a turning point. At one point, everyone changes. That is, we find that particular statement in page 19. That's very important. So what's the turning point? Harawum lakshya. Mukakda me harawum lakshya. Harawum lakshya kyanne venaswe. Christiani venaswe no kela kyanne repentance. Metanoia. Conversion. Conversion. Chittavartane kela kyanne. Siddharima. Chittavartane conversion. Like St. Paul. Paulutuma. Christianimva ghatane karamin. ආශ්‍රයපිටේ ගිය සාවුල් අවසානයේ ක්‍රිස්තියානි නාසරතේ යේසුගේ ප්‍රධාන ශ්‍රාවකෙක් බවට පත් වෙලා පාවුළු බවට පත් වෙනවා. චිත්තාවර්තනය. අපි කියන්නේ සම්පූර්ණ වෙනස. ඉතින් ටර්නින් පොයින්ට් එකක් කියන්නේ ඇත්තටම ජීවිත වෙනස. මේ ජීවිත වෙනස වෙන්නේ අපි බොහුණ දෙන අභියෝගයන් එක්ක. දැන් මේ නවකතාවට අනුව ජෝස් is diagnosed a cancer patient. පිළිකාව වැළඳුණු රෝගියෙක් කියලා සොයාගන්න. නමුත් අපිට අවසාන පරිච්ඡේදය වෙනකම්ම මේ turning point එක ගේන්නේ නැහැ. That is curiosity. කුතුහල. අපිව නවකතාවේ තියාගන්න. මේ අතරතුර මේ ඇලීගේ මව නේ she brings another proposal for which ඇලී flatly rejects. ඒක සම්පූර්ණයෙන්ම ප්‍රතික්ෂේප කරනවා. දැන් මේ ජෝස්ගේ සෞඛ්‍ය තත්ත්වය එක වෙලාවකට සුවපත් වෙනවා, ආයෙත් ඒක උත්සන්න වෙනවා. ඉතින් මේ අවස්ථාවන්වල අපි දකිනවා යාඥා විශේෂයෙන්ම පාස්ත කෙනෙක්ගේ චරිතයක්. උඩේ පාස්තගේ සම්බන්ධය අපි මේ ජෝස් ආධ්‍යාත්මික පුද්ගලයෙක් වෙන්නේ මේ පාස්ට කියන චරිතය නිසා කියන එක අපිට කතුවරිය පෙන්නවා. නමුත් දැන් මේ ටර්නින් පොයින්ට් එකේදීත් අපි ඒ හැරවුම් ලක්ෂය, ඒ වෙනස් වෙන තැනක් අපි දකින්නේ එකපාරට ඒ වෙනස් වීම වෙන්නේ නැහැ. ඇයි? මේ රෝගියාගේ රෝගය සම්පූර්ණයෙන්ම සුවවන්නේ නැහැ. එක දවසක හොඳ වෙනවා, තව දවසක ආයි unconscious සිහි නැති වෙනවා. ඉතින් මේ patient මේ රෝගියා පිළිකාවේ පළවෙනි පියවරට, ඒ කියන්නේ first stage, පිළිකාව කියන ලෙඩේ පළවෙනි පියවර කියලා කතුවරිය කියනවා. එක අවස්ථාවක all his cancer cells are vanished. එයාගේ පිළිකා ශෛලිය ඔක්කොම දැන් නැති වෙලා සම්පූර්ණ සුවයලා. මෙන්න මේක තමයි turning point එකක් හැටියට, සිද්ධරීමක් හැටියට කතුවරය ගේන්නේ. Until then main character, that is Ali, is I think anonymous Christian. Eka nirnamika kitunek, hidden sangavila thiyenne. Namuth den ita passe aya heli karadawa ayat Jose wenwen yaagnya kala kiya. E nisa mama anonymous Christian kiyana වචනය භාවිත කරනවා. ඊට පස්සේ ඇය කියනවා I was helpless so I prayed.
ඒක හරි වටිනා කියමනක්. අපි දෙවියන්ට ලං වෙන්නේ ඇයි? මිනිස් ශක්තියෙන් කළ හැකි සියල්ල පරාජය වෙනකොට වෛද්‍ය විද්‍යාවේ සියලුම දියුණු වීම පොතෙක් තිබුණත් ඒකෙන් මිනිසාව ජීවත් කරන්නට බැහැ කියලා හිතෙනකොට දැනෙනකොට helpless. එතකොට අපිට දෙවියන්ගේ ආධාරය ඕන වෙනවා. දෙවියන්ගේ ආධාරය. දැන් උත්පත්ති පොතේ ආදම් මේ වගේ කියලා කතාවක් තියෙනවා. දැන් ඇත්තටම මිනිසා සහ ස්ත්‍රිය, මිනිසා සහ ස්ත්‍රිය, ඒක ලස්සන ප්‍රේම කතාවක්. ඒ ප්‍රේම කතාවේ කියනවා මිනිසාගේ ඉලෑටේකින් තමයි, ඒ කියන්නේ ආදම්ගේ ඉලෑටේකින් තමයි ඒවව මවන්නේ. ඉලෑටේ කියලා කියන්නේ හෘදේ වස්තුවට සමීපවම තියෙන, හෘදේ වස්තුව ආරක්ෂා කරන ශරීරයේ අවයව. එන හෘදේ වස්තුව අපි ගන්නේ ප්‍රේමයේ සංකේතයක් හැටියට. දැන් මේ වචනේ තියෙනවා හීබ්‍රෝ භාෂාවෙන් ගත්තම මිනිසා තනිව විසීම සුදුසු නැත, ඇයට සහජ ඔහුට සහජීවනියක් මවා දෙන සහකාරියක් කියලා බයිබලයේ තියෙන්නේ. හෙබ්‍රව් වචනය සිංහලට පරිවර්තනය කරොත් නිවැරදි වචනය සහකාරිය නෙවෙයි සහජීවනිය. මොකද සහකාරිය ගොඩක් වෙලාවට අපේ සමාජයේ වැඩකාරිය බවට පත් වෙලා තියෙනවා. ඒ නිසා සහජීවනිය. දැන් සහජීවනිය කියලා කියන්නේ එසර් කෙනෙක්ඩෝ කියලා කියන්නේ. ඒසර් කෙනෙක්ඩෝ කියලා කියන්නේ helpless. ඒ කියන්නේ අපි helpless situation එකක ඉන්නවා නම් අපිට කර කියා ගන්න බැරි තත්වයක අපි ඉන්නකොට දෙවියන්ගෙන්ම ලැබෙන ආධාරය. ඒ නිසා පිරිමියාට ස්ත්‍රිය ලැබෙන්නේ එවැනි ඉතාමත් කර කියා ගන්න බැරි තැනක. ස්ත්‍රිය මැව්වට පස්සේ තමයි පිරිමියා කතා කරන්න ගන්නෙ. ස්ත්‍රිය මැව්වට පස්සේ ආදම්ව මවල සත්තුන්ව මවන. හැබැයි මේ සත්තුන් එක කතා කරන්න බෑ ආදම්ට. ස්ත්‍රියව මැව්වට පස්සේ අන්න ආදම් කතා කරනවා. ඒ පළවෙනි දෙබස ප්‍රේමණීය දෙබසක්. මාගේ මාංශයම ඔබට තියෙනවා. ප්‍රේමණීය දෙවසක්. දැන් හරියටම අද සෙනසුරාදා මම ගිය සතියේ මගේ ශිෂ්‍යෙක් නාට්‍ය හා රංග කලාව හදාරන උගන්වන ශිෂ්‍යෙක්ගේ නාට්‍යයක් බලන්න ගියා. ප්‍රේමයේ නගරය. ලස්සන නාට්‍යයක්, පරිවර්තනීය නාට්‍යයක්. සාමාන්‍ය ඉදිනදා ගත කරන ජීවිත රටා ඒක පරිවර්තනයක්. ඇමරිකානු 1930 ගණන් වල ඇමරිකානු ජන සමාජය. ඉතින් ඒකත් කිතුදහමේ සදාකනික ජීවිතය, ඉටර්නල් ලයිෆ්. ඒක තමයි ඒ සංකේතය. ඉතින් පහුගිය කාලේ රාජ්‍ය නාට්‍ය උළෙලේ හොඳම සම්මාන දීපු නාට්‍ය බවට එකපත් වුණා. ඉතින් ඒකේ තියෙනවා එක වගන්තියක්. ඔවුන් ඒ සදාතන ජීවිතය සම්බන්ධව ඒක කියනවා ජීවිතය සුන්දරයි එහෙත් වෙහෙසකරයි. වෙහෙසකරයි. ඉතින් මේ වෙහෙසකර ජීවිතය අපි කොහොමද සුන්දර කරගන්නේ? ඉතින් මේ ටර්නින් පොයින්ට් එක, මේ හැරවුම් ලක්ෂය, ජීවිත වෙනස අපි දකිනවා. එලීගේ මව වෙනස් වෙනවා. ඊට පසුව ඔවුන් විවාහ වෙනවා. ඉතින් මේ මෙතනින් මේ කතාව අවසන් වෙනවා. දැන් මට මේ ගැන විග්‍රහයක් තියෙනවා. ඒ විග්‍රහය මේකයි. දැන් අපේ ජීවිතවල අභියෝග ගත්තොත් එහෙම, විශේෂයෙන්ම පිළිකාව කියන ලෙඩේ, ඒ රෝගය වැළඳුනාම
අද දවසේ ලංකාවේ තත්ත්ව මොකක්ද? අද කැන්සර් හොස්පිටල් එකේ අපේක්ෂා රෝහලේ බෙහෙත් මම කැන්සර් patient කෙනෙක්. 2017 මට කැන්සර් හැදුණා. මගේ කැන්සර් එක 3rd stage එක. ඊට පස්සේ මම ඔය අපේක්ෂා රෝහලට ගියා. සාමාන්‍ය කෙනෙක් හැටියට පොලිමේ හිටියා, පැය ගණන් හිටියා. මම හත් විඳලා තිනවා මේ මිනිසුන්ගේ දුක වේදනා. මට මැවෙනවා, මම අවුරුදු දෙකක් ප්‍රතිකාර ගත්තා. මට මැවෙනවා මේ මුහුණු. ඊතරින් මට එක මුහුණක් මැවෙනවා. එක මුහුණක්. මට සදාතනිකව ඒක මගේ මනසේ තියෙන. ඒ තමයි වයසක මිනිස්සේ එයාගේ බෙල්ලේ ලොකු ගෙඩියක්. ඒකෙන් ඔහු පරණ තුවායකින් ඒක වහගෙන දැන් ඔහු පොලිමේ ඉන්නවා. පැය ගණන් පොලිමේ ඉන්නවා. හැමෝම ඔහු දිහා පිළිකුලෙන් බලනවා. ඔහුත් එක්ක කවුරුත් සිනාමුස මුහුණක් නැහැ. ඒක දැක්කම අමාරුයි. ඉතින් මම ඉතින් මේ පුද්ගලයාට පිටිපස්සෙන් හිටියේ. ඉතින් කොහොම හරි ඔහු ඇතුළු වුණාට පසුව මට ඔහුව හමු වෙන්නේ නැහැ. මම මගේ ප්‍රතිකාර කරගෙන බස් එකට නැගින්න ඉන්නකොට මම ඔහු අහම්බෙන් දකිනවා. බස් එකට නැගින්න හදනකොට දකිනවා. ඔහුත් එනවා මේ බස් එකට නැගින්න. මම ඔහුත් එක්ක හිනා වුණා. හොඳට හිනා වුණා. ඒ කියන්නේ ඔහුගේ ආදරෙන් හිනා වුණා. සිනහවක්. ඔහුට පුදුම හිතුණා. මම සිනහ වුණා ඔහුත් එක්ක ප්‍රේමයෙන්. ඔහුට පුදුම හිතුණා. එච්චරයි. ඉතින් මේක මගේ ජීවිතයේ සදාතනිකව රැඳී තියෙන. දැන් මෙතන සමාජි දේශපාලන විග්‍රහයකට අපි එන්න ඕන. අපි දන්නවා සුද්ධ ඇක්වයිනස් තුමා ක්‍රිස්තියානි චින්තකෙක්. ඇක්වයිනස් තුමා බුද්ධිමතෙක්. එතුමා අහනවා මෙහෙම ප්‍රශ්නයක්. Can God make us for a circle? දෙවියන්ට පුළුවන්ද සමචතුරස්‍රාකාර වෘත්තයක් මවන්න? පුළුවන්. මොකක්ද සුද්ධ ඇක්වයිනස් අපිට කියන්නේ? අපිට කියනවා දෙවියන්ගෙන් එකිනෙකට විරුද්ධ දේවල් ඉල්ලන්න එපා. දැන් මට ගොඩාක් ධනවස්තු තියෙනවා නම් තවත් ධනවස්තු ඉල්ලන්න එපා. ඉඩමක් තියෙනවා නම් ජීවත් වෙන්න තවත් ඉඩමක් ඉල්ලන්න එපා. වාහනයක් තියෙනවා නම් ඊට වඩා හොඳ වාහනයක් දෙවියන්ගෙන් ඉල්ලන්න එපා. එතකොට අපිට තියෙනවා අභියෝගයක්. ඒ අභියෝගය තමයි නාසරතේ ජේසුගේ healing touch. මොකක්ද? සුවයේ ස්පර්ශය. ඒ සුවයේ ස්පර්ශය අපි නාසරතේ ජේසු වගේම මිනිසුන්ට දෙන්න ඕනේ. ජේසු වගේ. Like Jesus. එතන එහෙමනම් ඒක simplicity, simplicity, සරල චාම් අල්පේච ජීවිතය. අපි සරල චාම් අල්පේච ජීවිතය ගත කරාම අපි ඇත්තටම සුවපත් වෙනවා. අපේ ජීවිත සරල නම් චාම් නම් අපි ආහාර ගන්න ආකාරය. අපේ ආහාරය සරල නම් අපිට ලෙඩ ගොඩාක් අඩු වෙනවා. අර කියවණක් තියෙනවනේ අපි බෙහෙත් වගේ ආහාර ගත්තොත් අපිට
ජීවත් වෙන්න පුළුවන් කියලා අපිට බෙහෙත් අඩු කරගන්න පුළුවන්. ඒ කියන්නේ ආහාර කොහොමද අපි සරල කරගන්නේ. ඒ නිසා අපේ වගකීම අන්නේ නාසරතේ ජේසුගේ හීලින් ටච්. සුවයේ ස්පර්ශය. ඒ සුවයේ ස්පර්ශය හැම විටම ඉන්නේ අපි අවංකව කරන ඉලීමකින්. සමහරක් වෙලාවට අපිට රෝගයක් වැළඳුනාම අපිට ඒක කොච්චර මුදල් තිබුණත් අපිට එතනින් එහාට කරන්න බෑ. අපි අසරණ වෙනවා. අන්න ඒක දෙවියන්ගෙන් අපි ඉල්ලනවා. ඉතින් මේ කතුවරිය අර පිළිකාව කියන රෝගය මුල් කරගෙන ඒක හැරවුම් ලක්ෂයක් කරගෙන ජීවිත වෙනසක් නැත්තම් කන්වර්ෂන් චිත්තාවර්තනයක් මතු කරනවා. ඉතින් මම ඔබට ආරාධනා කරනවා මේ කිතු දහමයි ඒ තේමාව මීට වඩා සමාජ දේශපාලන හරයකින් ඉදිරියේදී ඉදිරිපත් කරන්නට කියලා. There has to be a social analysis. We have to find out the Jesus of Nazareth, his mission. His mission is for, not for the church, but for the kingdom of God, Devarajya. Devarajya kiyala kiyanne samanatmatavaye, premaye, yuktiye, sadharanatwe, deshayak. Anne deshaya pilibandawa oba idiriyedi navakatha liyanna, ketikatha liyanna, e wenuwen mama, oba wenuwen mama yadinawa. ඔබත් මං වෙනුවෙන් ඒ වගේම දුක් විඳින ජනතාව වෙනුවෙන් නිරන්තරයෙන් යාඥා කරන්න. ඒ වගේම අපි බුදු දහම, Hindu දහම, Islam දහම, ආසියාතික ආගම්වල තියෙන මේ විමුක්තිදායක හරය අපි සොයන්නට ඕන. මේ දේශේම අපි සුවපත් කරන්න ඕන. ජාතිවාදී නැති කරන, ආගම්වාදී නැති කරන සුවපත් කිරීමකට අපි එන්නට ඕන. මම හිතනවා ඔබට ඒ දැක්ම, ඒ ආලෝකය ඉදිරියේදී ලැබෙයි කියලා. මම හිතන්නේ ඒ පිළිබඳව කමල් පැහැදිලි කරයි. ඉතින් අසාගෙන මගේ මේ වචන ස්වල්පය අසා සිටී ඔබ සියලු දෙනාටම ස්තුතියි. Thank you very much, lecturer, senior lecturer Vijit Rohan, for those wonderful words. I'm sure he mentioned a lot of things. One thing that it gave me time to recall the drama Tempest by Shakespeare. It's one of my favorites. Definitely the turning point. It is a must read. It is not just Christian love. Or it's just not about spiritual love that you have for God. Meka deviyanta thiyena aadare vitarak pennana pothak neme. Me potha I was lucky enough to read it very quickly, the chapters. I was up all night for the last part of days. Pahuge dawasala nidimara agena potha kiyewwa. Ithin eka thula athule thiyena mitratva, friendship, parentship, demopian yadare demopio darwa wenwen monada balakuruthu wenne. A lot of other aspects. So it's just not a love story. It's not just a romantic novel. Meka nikama nikam prema vuthanthayak neme. Mata me e wacane allagan pulamune ape senior lecturer thumage. Eka prema vuthanthayak neme. So it's wonderful, and we would like to see a drama maybe one day out of the book. And yes, definitely we are wishing you all the very best for the future works, Sharia. So we will give a round of applause to our senior lecturer, Mr. Vijit Rohan. And now we are going to kick off to the first musical event of Act of the Evening. And Mrs. Nirosha is ready to entertain all of us. The stage is all yours. Thank you.
Thank you very, very much indeed. A love song that is the most suitable for the turning point. It says that I'm on the top of the world looking down on creation, and the only explanation I can find is the love that I've found ever since you've been around. So Ali and Joe's, it's a story around them, and it teaches us no matter what happens, no matter what comes across the hurdles, you will still love with a no change. හොඳයි ඉතින් ඔබේ ආදරයටත් වෙනසක් නැතුව ආදරය කරන්න පුළුවන් වෙන්න හැකියාව ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. So now we are moving on and closing the first hour of the event. Let me introduce our second chief guest, who has always been a great support from the very beginning of Sharia's work. He's the secretary of the Writers Organization of Lanka, a writer, a critic, and a translator. A warm welcome to our next speaker, Mr. Kamal Pereira. වත්තයාට අපේ සභාවල සභාව මෙහෙවන කෙනා මතක වෙනවා සභාවට ජනන්ගේ පස්ම පෙරුණට අපි අප්‍රසන්නා දෙත් ලෙසට ඇත්තටම කතාගරුවට පස්සේ මේ මම ටිකක් අසීරුතාවය කරපත් වුණා. ඇත්තටම ඉස්සෙල්ලා මට කතා කරන්න හම්බුනේ හොඳයි කියලා හිතුණා. මොකද මේ මාව නිකන් පිච්චියකට යාලේ හේතු කරලා තියලා තමයි එතුමා කතා වීමා කරේ. මීට සතියකට දෙකකට විතර කලින් අපි හිතවත් ජූඩ් පෙරේරා උපාලි සමග අපේ ගෙදරට ආවා. මේ සාමාන්‍ය ලේකකෙක් ගෙදරට මේ ලේකර කටයුත්තකට උදව්වක් ඉල්ලගෙන ඉන්න කට්ටිය හරි අඩුයි. මොකද සාමාන්‍යයෙන් අපේ රටේ දේශපාලනඥයෙක් ගාවට එහෙම නැත්නම් වෙන බලපුණුවන්කාරයෙක් ගාවට තමයි කෙනෙක් එන්නේ. ඉතින් මට පිටුදු හිතුනා ජූට් අපේ ගෙදරට එනවා දැක්කම මොකද ජූට් ඉතින් ප්‍රදේශයේ යමක්කමක් අපිට වඩා පුළුවන් කෙනෙක්. ඉතින් මේ මම පුදුම වුණා ජූට් මොකද එන්නේ මේ උපාලිත් එක්ක කියලා අපේ ගෙදරට. මේ සාමාන්‍යයෙන් ඉතින් එහෙම කෙනෙක් එනවා හරි අඩුයි. ඉතින් පස්සේ එතරම් හරි සතුටක් යන ජූඩ් ඇවිල්ලා ආපු කාරණේ කිව්වට පස්සේ ජූඩ් කිව්වා මගේ දුව මෙහෙම ලිඛන කලාවට සම්බන්ධ කෙනෙක් පොතක් ලියලා තියෙනවා. ඉතින් මේ පොත මේ පොඩ්ඩක් ලොන්ච් කරගන්න දොරට වැඩිමක් කරගන්න අවශ්‍යයි. ඒකට පොඩ්ඩක් උපදෙස් ටිකක් ගන්න යාවි කියලා. ඉතින් මේ එපාර මම දන්න කරුවෙන් ඉතින් ජූඩ් කිව්වා මේ විදිහට කෙරෙන්නේ කියලා. ඊට පස්සේ සිරුයා ආවා කොතකුත් අරගෙන අපේ ගෙදරට ඇවිල්ලා කතා බහ කරනවා. ඉතින් හැකි පමණින් අපි සහයෝගයක් දුන්න මේ වැඩේ කරන්න සන්තෝසයි. ඉතාම ලස්සනට අලංකාර විදිහට වැඩේ සිද්ධ වෙමින් පවතිනවා. මම ඇත්තටම හුඟක්ම සන්තෝෂ වෙන්නේ මේකයි. මේ අපි ඉස්සරහ දුව සම්බන්ධයෙන් මොකද දැන් අපි දකිනවා නිතරම අද අලුත් පරම්පරාව යම් ජෙනරේෂන් එක වඩාම ජනප්‍රිය කලාවන් නිත තමයි යොමු වෙන්නේ. දැන් අද හන්දාවට ඔයගොල්ලෝ ටීවී එක දාන්න ටීවී එක දාපුවාම නිකන් හිතෙන්න පුළුවන් මේ ලංකාවට ලොකෝම අඩුපාඩුවක් කියලා තියෙන්නේ ලොකුම අර්බුදය තියෙන්නේ මේ නැටුම් වල සහ ගායනය කියලා. ලංකාවේ ආහාර ඉන්දියක් හෝ බේතේ තින්දයක් එහෙම දුෂ්කරතාවයක් අපේ රටේ මාධ්‍යයට පේන්නෙම නැහැ. අපේ රටේ මාධ්‍යයට තියෙන පළවෙනිම ගැටලුව තමයි මේ රටේ සිංදු කියන කට්ටියගේ මේ රටේ නටන්න පුළුවන් කට්ටියගේ. ඒ නිසා පුළුවන් තරම් නැටුම් සහ ගැයුම් තමයි ප්‍රමෝට් කරන්නේ අපේ මාධ්‍ය. ඉතින් ඒ නිසා මේ අපි නිරතලා ඉන්න කලාව අපි විජිත් රොහන්ලා නිරතලා ඉන්න කලාව මෙතන ඉන්නවා තවත් ලේඛකයෝ ටිකක් අපි විමර්ශන ලේකම් නාමගේ විප්‍රේෂි අපේ නොවේල් වැලිකලගේ හොඳට කතෝලික ලේඛකෙක් දන්නවෙති පොඩි ගන්නවාලි මෙතන ඉන්නවන් දැක්ක. ඉතින් මේ විදිහ ලේඛකයෝ හිටියට මේ ලේඛකයෝ ගැන දන්නවා මම හිතන්නේ හරි අඩුයි. ඒකයි මට පොදු විතරේ ජූඩ් හොයාගෙන ඉන්නකොට මේ ලේඛකෙක් කියලා මේ සාමාන්‍යයෙන් මේ රටේ ජනප්‍රිය වෙන්න නම් තාරකාවක් වෙන්න ඕනේ. ඒ කියන්නේ හනුන්ගේ සින්දුවක් කියලා හරි සමා වෙන්න ඕනේ අපි ගායන ගායක මිත්‍ර ගායක ගායිකාවෝ තියෙනවා. එහෙට නෙවෙයි මම මේ කියන්නේ මේ ජනප්‍රිය වීමේ මාධ්‍ය හැටියට අද තරුණ පරපුර තෝරාගෙන තියෙන
මාවතම මේ කියන්නේ කියන්නේ ඒක තනපරපරවට දොස් කියන්න ඕනේ මොකද උන්ට දෙන මග පෙන්නේ මේ රටේ දේශපාලන නායකත්වය සමාජ නායකත්වය මිතන්නේ පල්ලි පන්සල් පවා මේවට වගේ කියන්න ඕනේ මේ තනපරපර යොමු කරන්නේ මේ බොහොම මේ පහසුවෙන් ලබා ගන්න පුළුවන් ඉලක්ක වලට තාරකා කරන්න තාරකා වුණාම තමයි ජනප්‍රිය වෙන්නේ ඉතින් අපි දකිනවා දැන් සින්දුවක් කියන්න ඇවිල්ලා ඒකට ඒකේ ෆේල් වුණාම අම්මයි තාත්තයි මග කියන්නේ උපාධිය ෆේල් වුණත් ඔහොම නන්නේ නැතුව බදාගෙන අඬනවා මේ මාධ්‍ය පෙන්නවා මේ සින්දුවක් කියලා තේරුම් නැති කමට ඉතින් මේ රටේ මොකක්ද මේ තියෙන සමාජ අර්බුදය මචන් අපේ රොබී වහන් මතු කරන් දැතු කාරණේ මොකක්ද මේ තියෙන සමාජ අර්බුදය මේ සමාජයේ මොකද වෙලා තියෙන්නේ මොකද මේ මොකද කරලා තියෙන්නේ ඉතින් මේ ඒ නිසා මම මේ ටිකක් ට්‍රැක් එකෙන් පිට යනවා වන්දා ඒවල යන්නේ ඉතුණ පොඩ්ඩක් මේ වගේ සභාවකදී මොකද අපි අව්‍යාජව කතා කරේ නැත්නම් මේ වගේ සභාවක අපි බොරුවට ඇවිල්ලා මේ අර මිත්‍යා ලෝකයේම මාධ්‍යයෙන් පෙන්න ලෝකයේම වර්ණනා කරලා කියන්නේ මම හිතන්නේ අපි අපේ හෘද සාක්ෂියට විරුද්ධව ඒ කතා කරන්නේ මම හිතන්නේ අපේ හෘද සාක්ෂියට එකම වෙන්න ඕනේ ඒ නිසා අර මේ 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 ඔතේ කියන වගේම ප්‍රතිලාභයෙන් තොර ආදරය ප්‍රතිලාභයෙන් තොර මානව දයාව පොදුන්ද තියෙන්නේ අන්න ඒක තමයි අපි හොයාගෙන යන්න ඕනේ මේ සිරියා කියන හද කතාව තියෙන්නේ මම හිතන්නේ ඒක අපි විචිත්‍රවන් බෝධුකට වර්ධනය කරුවා කියන්නේ අද සමාජයේ අපි හැමෝම බලාපොරොත්තු වෙන්නේ එකක් දීලා දෙකක් ගන්න ඒක අපේ රට පාලනය කරන අවුරුදු 74 පාලනය කරපු මේ පිරිසකේ පටන්ම සමාජ නායකත්වයේ සිරුර නායකත්වයට අපේ සමාජගත කළ දෙන අදහස තමයි පුළුවන් තරම් අඩුවෙන් දිල වැඩියෙන් ගන්නේ. එතකොට පරිත්‍යාගය අපිට ආගමෙන් දහමේ කතෝලික දහම වේවා බුදු දහම වේවා හින්දු සියලු දහම් වලින් දෙන පණිවිඩය අර ඒක සීමා වෙනවා මේ පල්ලියට පන්සලට සහ ඒ මිදුලට පමණයි සීමා වෙන්නේ. ඒක එළියට ආවට පස්සේ අපි දකින්නේ අර පල්ලිය නනගාලා යඥා කරලා පන්සලේ මල්වට්ටි පූජා කරලා ඒකෙන් එළියට එනකොටම එන්නේ ඊර්ෂ්‍යාව කොහොකත්තේ වෛරය පොඩි බැනගෙන අරංගියේක පොඩක් ගේට්ටු ගාවෙන් කියලා ගිහිල්ලා ආපහු වරගෙන එනවා. ඉතින් මේක මම හිතන්නේ මම මේකයි මම ස්තුතිවන්ත වෙන්නේ අපි තරුණ ලේකී කාක්ෂේකයාට. මොකද එය අර ජනප්‍රිය මාවත තොර නොගත් එකකට. ඒකට තමාරුවෙන් හරි සින්දුවක් කියලා එහෙම නැත්නම් ක්ලාස් එකකට ගිහිල්ලා ඩාන්ස් ටිකක් ඉගෙනගෙන ඔය මාධ්‍යයකට ගිහිල්ලා තරගයකට ඉදිරිපත් වෙලා කප් එකක් ගහලා මේ වෙන තාරකාවක් බවට පත් වෙනද හොඳටම ඉඩකට තිබ්බා. තාත්තට සල්ලිත් කෙනින්ද හොඳටම වුණා. ගෙදරට ගෙනලා හරි උගන්න ගන්න පුළුවන්. සෙරුවේ එහෙම මාවත තෝරගත්තේ නැහැ. අර කියුබාවේ විප්ලවීය කවිය වෙන ජොසේ මාටි කියන විප්ලවීය කවිය කියනවා ඔබ තෝරාගත යුත්තේ වාසිය රැඳුණු මාවත් නොවේ. ඔබ තෝරාගත යුත්තේ යුක්තිය රැඳුණු මාවත්. ඔබ ප්‍රතිලාභයෙන් තොර සාධාරණත්වයේ සහිත මාවතක් තෝරා ගත්තොත් ලෝවසන වාසනාවන්තම මිනිසා වන්නේ ඔබේ. ඔබ අද දකින සිහින හෙට දවසේ රටේ නීතිය බවට පත් වෙනවා. අව්‍යාජ මිනිසුන් ගැන කියන්නේ ජොසේ මාටි කියන්නේ කියුබාවේ පිටල් කස්ට්‍රක් එකතු වෙලා කියුබන් සමාජය තුළ සාධාරණ යුක්තිගත සමාජයක් හදන්න අරගල කරලා ඒ අරගලේදී ජීවිත පූජා කරපු කවිය. අද එතුම හඳුන්වන්නේ කියුබාවේ යටික කවිය හැටියට. එතුම කියනවා සැබෑ මිනිසා හොක්කලි වාසිය රැඳුණු මාවත් ප්‍රතික්ෂේප කරන්න ආය. සැබෑ මිනිසා යුක්තිය රැඳුණු මාවත් ස්වයං මම හිතන්නේ ඒක විසුද්ධාංශයේ යහමකට ගත්තා බුද්ධ ධර්මකට ගත්තා සියලු ධර්මයන් එකඟයි. කියුවා වගේ දෙවියන් වාසේ රාජ්‍ය නේද? මේ ඒ රාජ්‍ය අපි දෙවියන් ආරෝප කරපු රාජ්‍යයේ මහ පොළොව මත ගොඩනගන්න නම් අපි මම හිතන්නේ එතෙන්ට යන්න ඕනේ. ඉතින් මම මේ කතාවට පොඩ්ඩක් පොඩි බෑග්ග්‍රවුන්ඩ් එකක් හදාගත්තේ. මොකද අපි සමාජයේදී ආ බලන්නේ කොහොමද දකින්න ඕනේ කොහොමද කියන අදහස පොඩ්ඩක් මතු කරගන්න. ඇත්තරම මේ සේවයගේ පොතේ අන්තර්ගතය පිළිබඳව කන්ටෙන්ට් එක පිළිබඳව ලොකු හැඳින්වීමක් අපේ විදිත්වාන් කෙරුවා. ඒ සමම පොඩ්ඩක් කන්ටෙන්ට් එක ස්ටෝරි එකට පිටින් ගිහිල්ලා සිරුරගේ පොතේ මම දකින්න ගති ලක්ෂණ කීපයක් කතා කරන්න කැමති. විශේෂයෙන්ම මම හිතනවා මේ දැන් අපි මේ ගත්තොත් අපි සාහිත්‍ය විචාර පැත්තෙන් ගත්තොත් මෙතන ලේඛකයෝ සහ සාහිත්‍යකාරවන් සම්බන්ධ විසක් සිටින නිසා වෙනත් කලා මාධ්‍යන්ට අපි විචාර සාහිත්‍ය විචාරකයෙක් හැටියට මේක දිහා බැලුවොත් මට කියන්න තියෙන්නේ මේක සරල සුලභ කතාවක් කියන එක ඇසියට හිතන්න එපා.
ඒක තම කැටගරියක මේ නවකට වයි කියන්නේ සරල සුලභ තීම් එකක්. අපි ගත්තොත් අද තෙල් නාට්‍යයක් ගත්තත් අද රටේ ජනප්‍රිය වෙන වෙන මාධ්‍යයක් ගත්තත් අපි දකින්නේ මේ ලව් ස්ටෝරි එකක් තමයි ඒකත් වෙන්නේ. මේ ලව් ස්ටෝරි එක පිටත් කරන්න තමයි ඒ නිර්මාණකරුවා උත්සාහ කරන්නේ. හැබැයි මේ ලව් ස්ටෝරි එක ඇතුළේ අපිට ගොඩාක් ෆීල්ඩ් එක හැදෙනවා නේ. ඒකට අපි තමයි හැබැයි මේ ෆීල්ඩ් එක කොතෙක් දුරට මේක වැටකටන සීමා ඇති කර ගන්නවද කියන එක තීරණය කරන්නේ අපි රයිටර් නැත්නම් ක්‍රියේටර් නේද නාට්‍යයක් නම් ඩිරෙක්ටර්. ඉතින් මෙතනදී මම හිතන්නේ ශෙරියා උත්සාහ කරනවා චරිත දෙකක් මුල් කරගෙන ඒ චරිතවලුත් ඒ කාන්තා චරිතය එලි කියන චරිතය කේන්ද්‍රගත කරගෙන තමයි මේ නවත්ත ගොඩනගන්නේ. කියලා මේක උත්තම පුරුෂ දෘෂ්ටි කෝණය නේද පාවිච්චි කරනවා කියන්නේ. උත්තම පුරුෂ දෘෂ්ටි කෝණය තමයි ඒ කියන්නේ එලීනම් චරිතය තමයි මේ කතාවේ කේන්ද්‍රීය චරිතය. කතාව මැද ඉන්නේ වටා තමයි අනිත් චරිත ටික ඔක්කොම ගොඩනගන්නේ ඇගේ දෙමත පවා. ඉතින් මෙතනදී මේ මෙතන මේ මට තියෙන ප්‍රශ්නේ තමයි ඇයි අහන්න ඕනේ ප්‍රශ්නේ අපේ ලේකී තරුණ ලේකිකාවගෙන් ඇයි ඔබ මේ සඳහා මේ විදේශ පසුබිමක් පාවිච්චි කරන්නේ කියන ප්‍රශ්නේ මට මතුවෙනවා. මොකද ලංකාවේ ලේකකෙක් හැටියට සහ දැන් ලංකාවේ අපේ පාඨක සමාජයට වඩාම සමීප වෙන්න මාර්ගය ඇයි ඔබ මේ වගේ පොඩි සීමාවක් දාගත්තේ කියන ප්‍රශ්නේ මම වාගේ අහන්න ඕනේ. ඔය උත්තර දෙන්නත් ඕනේ වෙන්නේ අනිත් ඉස්සෙල්ලා. හරි. මොකද අපිට ලේකකෙක් හැටියට පාඨක හැටියට එහෙම අයිතියක් තියෙනවා අහන්න. හැබැයි ඒකෙදී ඔයා මේ සිපයා හොඳ දෙයක් කරනවා. ඒ කියනවා පොත පටන් ගන්නකොටම ලස්සන කීමක් කියනවා. ඒ කියනවා reading has always been my passion ever since I was a small girl. After reading over many books, I thought it was the right time for me to write my own book. ඒක හොඳ ප්‍රවේශයක මම කිව්වා මම ආගේ කරන්නේ. දැන් ඒ හොඳ රීඩ කෙනෙක් බව කියන අපිට නේද? දැන් අපි හිතේ නැතිම දේ කියවන්නේ රීඩර්ෂිප් එක කියන එක අපේ රටේ මත නේ තාම අපි මෑතක කරපු පරීක්ෂණය හැදිලි වෙනවා. මේ කියවීම කියන එක විශාල වශයෙන් බැහැර වෙනවා අපේ සමාජයේ. මොකද මේ සමාජ මාධ්‍ය සෝෂල් මීඩියා කියන එක තමයි අද අපේ ප්‍රධාන මේ මඟ පෙන්වන්න මාර්ගෝපදේශකයා බවට පත් වෙලා ඉන්නේ. මේ හරියට දැලිපීයෙන් පිටින් ගන්නවා වැඩ. දැන් YouTube එක බලලා අපි මොන පව කතා කරනවා මහා හාස්කම් ගැන කියනවා බං YouTube එක ඇද මෙහෙම එකක් තිබුණා. වගුවන් කවුරුහරි කොහේ හරි දුරුකාරිය මොකක් හරි දාන. ඒ කියන්නේ මොකද මේ මාධ්‍ය අවකාශය අපිට විරුද්ධ වෙච්ච මාධ්‍ය නිදහස තියෙන එක අර වල්පුරුණ නිදහසක් බවට පත් වෙලා තියෙන එක පැත්තකින්. ඒ කියන්නේ ඕනම කෙනෙකුට ඕනම දෙයක් කියලා මේ සමාජයේ ලොමග යවන්න සමාජය පැනික් කරන්න ලොකු ඉඩක් හදලා තියෙනවා. ඉතින් ඒක නිසා මම හිතනවා මෙතනදී අපිට වැදගත් වෙනවා මේ ලේඛිකාව අර කෙනෙකුගේ සීමාවක් ඇතුලේ තමන්ගේ කෘතිය ගොඩනගන්න දක්වන උත්සාහය. ඒ නිසා තමයි මම අගය කරන්නේ ඇයගේ මේ කීම තුළින් තමයි ආභාෂය ලැබලා තියෙන්නේ. මේ කීම තුළින් ලැබපු ආභාෂය මම හිතනවා කන්ටෙන්ට් එකේදී වඩා ඒකෙදී අර අපි දකින්නේ අපි කියන්නේ ප්‍රබන්ධ කලාව අපි කියන එකට ආර්ට් ඔෆ් ෆික්ෂන්. ඒ ආර්ට් ඔෆ් ෆික්ෂන් පැත්තේ ඉන්න ක්‍රාෆ්ට්මන්ෂිප් කියන එක. ඒ කියන්නේ ලියීමේ ශිල්පය පැත්තෙන් මම හිතන්නේ ශ්‍රේණිය හොඳ තැනක ඉන්නවා. මොකද මේ පොත බලද්දී අපිට තේරෙන දේ තමයි මොඩර්න් ලිටරචර් කියන එක පිළිබඳව අවබෝධයක් තියෙන බව තේරෙනවා. ඇක්ටිව් පොත් වලින් හොඳට උගහගෙන තියෙනවා. මේ මේක ස්ට්‍රක්චර් එක තමයි හුඟක් දුරට ශක්තිමත් කරලා තියෙන්නේ. ස්ට්‍රක්චර් එකේදී අපිට හම්බ වෙනවා ඇත්තම කියනවා නම් දැන් අර අපි කියනවා චෛතසිකය කියන්නේ සබ්කන්ෂස් නේද. දැන් ඒක ඇතුලේ මේ පොතේ ඇතුලේ ගොඩාක් තැන්වල ලස්සන්ට මේ අවස්ථා ගන්නවක් අපිට හම්බ වෙනවා. මේ 57 පිටුවේ තියෙනවා බලන්න. එයාට මතක් වෙනවා එයාගේ යටිහිත තැනකදී අවදි වෙනවා. අවදි වෙලා මේ මොකද මේ අතීත මතකයක් එනවා. ඒක එයා සඳහන් කරනවා මේ don't tell him Ali go home and tell him in person he needs you near him. දැන් අර එයාගේ හිත තමයි මේ කතා කරන්නේ. දැන්
ජොසේක ගැටුමක් ඇති වුණාට පස්සේ ඒක එලිබිට කතා කරන්න එපා කියලා යටිහිත කතා කරලා කියනවා. ඔයා ගිහිල්ලා ගෙදර ගිහිල්ලා හැමිලේ කතා කරන්න. දැන් මම හිතන්නේ මේක සාමාන්‍යයෙන් අපිට සිංහල සාහිත්‍යයේදී වුණත් මෙවැනි අවස්ථා දකින්න හම් වෙන අවස්ථා විරලයි. මොකද දැන් බොහෝ වෙලාවට අපි අර ජනප්‍රිය සාහිත්‍ය ධාරාව එක්ක ගමන් කරනකොට කෙලින්ම කතන්දරය කියන තමයි උත්සාහ කරන්නේ. නමුත් මෙතනදී අපේ ලේඛිකාවට ශරීරයට පුළුවන් වෙනවා බටේර නවකතා හරි බටේර සාහිත්‍යයෙන් ලද ආභාෂය නිකන් මැනේ පාඩකනේ වගේ දැන් ගොඩාක් තියෙනවා. ඊට පස්සේ අතීත වර්ණ අපි කියන ෆ්ලෑෂ්බැක්. දැන් අපි නවකතා සාහිත්‍ය කෘතිය ගොඩනගද්දී අපි තුන්වක් ප්‍රයෝජනක් වෙනවා. මොකද අපිට මේ අනිත් කලා මාධ්‍යයන් තියෙන අවකාශය හරි අඩුයිනේ. දැන් අපි ගත්ත චිත්‍රපටයක් වගේ එකේදී ෆ්ලෑෂ්බැක් එකක් හරි ලේසියිනේ. අපිට ගොයෙන් හරි කැලලක් කරන් එහෙම පිටුම් මෙතෙන්ට දාන්න පුළුවන්. නමුත් නවකතා වගේ මාධ්‍යයකදී අපිට ඒකේ තියෙන සීමාවන් තියෙනවා. ඒකදී අපිට නැවත සිතින්ම තමයි අතීතයට යන්න වෙන්නේ. ඉතින් ඉවැනි අවස්ථා ගොඩක් ලස්සන පාවිච්චි කරනවා මේ අනුවේක්කෙන් පිටුවේ ඒ සඳහන් කරනවා. මේ විදිහට තියෙනවා. දැන් ඒගොල්ලන්ගේ අලිසහා ජොසේගේ එෆ්.ආර්. එකට අවුරුදු පහක් පිළිලා එන්වසරි එක ගත කරපු හැටි මේ අලි මතක් කරනවා. මොකද හේතුව දැන් මේ අතර මේනකොට ජොස් ඉන්නේ මේ රෝගාතුර කැන්සර් සරීපේ රෝහල් ගතලා ඉන්නවා. මේ වෙලාවේ මතක් කරනවා එයාගේ හිත සන්තෝෂ සැනසෙන්නේ ඇත්තටම මේ අතීත වර්ණ එක මේ ෆ්ලෑෂ් බෑක් එකත් එක්ක. දැන් රෝහලේ ඔහුගේ ජීවිතය අනතුරේ තියෙනවා. ඔහු තමයි අනාගතේ මෙයා බලාපොරොත්තු වෙච්ච ජීවිතය ගොඩනගන්න පුළුවන් වෙයිද, අනාගතේ මොකද සිහිල් සකස් කරගන්න පුළුවන් වෙයිද කියන එක උඩ දැන් මෙහලි මේ විශාල වශයෙන් පීඩනයට පත් වෙලා ඉන්නේ. දැන් මේක තුනී කරගන්න මෙයාට තියෙන එකම මාර්ගය තමයි මෙයා රෝහලෙන් බැහැර වෙලා ගිහිල්ලා පැත්තකට වෙලා ගාඩන් එකකට ගිහිල්ලා පොඩි අතීත වර්ජිනේ කියදෙනවා, ෆ්ලෑෂ් බෑක් එකේ කියදෙනවා. එදිරිලා කොහොමද අපි එන්වර්සරි එකේ ඉස්සත් පුරුනේ. දැන් මේක මම හිතන්නේ අපිට සාමාන්‍ය මනස ජීවිතේ තුන තයි වැඩක. මොකද හේතුව දැන් අපි මුලක් වෙලාට අපේ පීඩනය අපි පිට කරගන්න හදන්නේ එක්ක ක්‍රියාවක් කරා. එවලත් කෙනෙකුට බැලවැදීම ආරා. දැන් උදාහරණයකට එකක්වත් බලමු. දැන් මාධ්‍ය දිහා බලනකොට අපිට පේන දෙයක් තමයි අපි ගොහෙලක් දකිනවා කෙනෙක් තමන්ගේ වේදනාවන් වෛරයෙන් පිට කරගන්න හදපු ක්‍රමවේද. දැන් වයි නිවුස් බලනකොට හොඳට පේනවා නේද? ඊයේ පෙරේද මෑතකම සිද්ධිය තමයි අපි දැක්කේ. චුටි දඩුවෙක්ව ගුණගිලකින් පල්ලෙහාට දානවා. දැන් බලන්න මොන තරම් දැන් දෙවියන් අදහන රටක උදේහා ඉඳන් රැ වෙනකන් බණ දහම් දේශන රටක ඈ අපිට උදේ ගම උදේ රේඩියෝ එක ගාපුවම මොනවා හරි එවනත්ත වෙන විදියකින් හරි අපිට ඇහෙන්නේ ධර්මයේ තමයි නේ. දවස පුරාම ධර්මයේ චැනල්ස් කීයක් දිනව ධර්මයේ ප්‍රචාරය කරන. මේ ඔක්කොම තියෙද්දි කොහොමද රටක මේ වෙන්නේ? ඒක තමයි කෙනෙකුට තමන්ගේ හිත පාලනය කරගන්න බැරිකම. ඒ බැරි වෙලා තියෙන්නෙම ආධ්‍යාත්මික වශයෙන් තියෙන බිඳ වැටි. එතකොට මහිතන් ශරීරයේ ප්‍රතිේ තියෙන වැඩගත්කම තමයි මිනිස්යාගේ ආධ්‍යාත්මික පැත්ත ශක්තිමත් කරන දර උත්සාහය. ඒක මහිතන් අපි අගේ කරන්න ඕනේ. මේක ලව් ස්ටෝරි එකක් වුණත් අර මම කිව්ව කොමන් සිම්පල් කියන ඒ වචන දෙකට මැදිය වෙච්ච කතාවක් වුණත් මේක ඇතුලේ තියෙනවා මනුෂ්‍ය ආධ්‍යාත්මයට යම්කිසි ආලෝක ධාරාවක් එල්ල කරන දර උත්සාහය. ඒක මහිතන්නේ අපි අගේ කරන්න ඕනේ. ඒකම තමයි දැන් අපි කතා කරන සෝෂල් මීඩියා කියන එකත් මේක ඇතුලේ පාවිච්චි. සෝෂල් මීඩියාක් පාවිච්චි කියන්නේ මහිතන්නේ අර අපි දකින දිගටම මේ මෙසේජස්. දැන් ඒකෙදි මම යන ටෙක්නිකලි මෙසේජියක් හැටියටම පෙන්වන්න සෙරින් උත්සාහ කරනවා. මේවා මහිතන්නේ අපි අර දකින්න කියනවා ධනාත්මක ලක්ෂණ. මේ පුතියේ ධනාත්මක ලක්ෂණ හොඳ පැත්තට යොමු කරලා තියෙනවා. සහ නවකතා කලාවේ අර කියන ප්‍රබන්ධ කලාවේ තියෙන හොඳ ගති ලක්ෂණ හොඳ ටෙක්නික්ස් ශිල්පීය ක්‍රම භාවිතා කරලා තියෙනවා. ඉතින් මේ නිසා අපිට පේනවා හොඳ ලේඛිකාව බිහිවීමේ ලකුණු මේ ටර්නින් පොයින්ට් කියන අරමුණ ලක්ෂ්‍ය කියන කෘතිය මත කරලා තියෙනවා. අර මම නැවතත් ආපහු යනවා මේකෙදී මේ අපි ඉස්සලා මතක කරපු කාරණා ටිකට දැන් ඉතින් මෙන්න මෙහෙම දෙයක් මේ නවකතාවේ තියෙනවා. ඒක අවස්ථා දෙකදී මට මේ මතු කරන්න තියෙන දේ තමයි
එකක්මන් අරයවවාගේ දේශීය ඇයි සමාජයෙන් දැන්නේ අපිට කියවගන්න අමාරු නම් දෙපු සමග ඒ පරිසරය මහිතන් පටිර රටක පරිසරය ඇතුළ තම නවගත ගුණන්නේ. ඉතින් ඔයා ඒක තෝරගත්ත ඇයිද කියන එක අපි කැමති කොට දැනගන්න. දෙවනි කාරණේ තමයි දැන් මේක ඇතුලේ අර අපේ විචිත්‍රවන් කතිකාචාර්යතුමා මතු කරපු කාරණය මේකේ ධාර්මික භාවය. දැන් අපිට අපිට පේනවා මේ නවගත ඇතුලේ මේ චක්‍ර දෙක අතර අර කන්ෆ්ලික්ට් එක එන්නෙම පොඩ්ඩක් ලිඛිකාව මොකද ජීවිතය පිළිබඳව තියෙන ගැඹුරු අත්දැකීම් දුක්කම නිසා වෙන්න පුළුවන්. අර ආගම ධර්ම පිළිබඳව තියෙන පුංචි රුචි අරුචිකම් පිළිබඳව ප්‍රශ්න එක්කම අපි දකින්නේ ජීවිතේ ඊට වඩා ලොකු ගැඹුරු ගැටුම් ඇති වෙනවා අපිට නේද? තරුණ කතර වුණත් විශාල බරපතල ගැටුම් ඇති වෙන්න පුළුවන් නේ. දැන් මේ වගේ සරල ආගමික ප්‍රශ්නයකට බැහැර. ඉතින් දැන් අපි උදාහරණයකට ගත්තොත් දැන් මේ නත්තල් කාලේ ඉඳන් මට මතක් වෙනවා මට මතක හෙන්රි හරි ගීදු මොකසාන් හරි ඒ නත්තල් තැක්කේ මේ කතාවක් කියන්නේ කියලත් ඇති ඔබල. දැන් ඒ කියන මානසික දහම සහ මානව දයාව ආදරය කියන එකත් ඊටම කදිමට ප්‍රියම වෙන කෙටි කතාවක්. මේ නත්තරකාල සමාජයේ පෙන්වන්න පුළුවන් ඒක මයිතනී ටෙලිග්‍රෑම් එකක් හැටියට දුන්නා කියලා තියෙනවා. ඒකෙදී අපි ගම්මේ චරිත දෙකක් මේ වගේම මේ විතරින් තරුණ වීමල වගේ දැන් නත්තරට තෑග්ගක් දෙන්නම කල්පනා කරන වෙන වෙනවා. මම මගේ තෙම මේ හිරි දක්ෂා ස්වාම පුරුෂයා තරුණ පෙම්නි මේ විවාහක යුවලා මගේ මහත්ය හස්බන්ඩ්ට මම මොකද්ද දෙන්න තෑග්ග. මහත්යලි පිටින් කරගන්නවා මගේ වෛද්‍ය මන්දිර තෑග්ග. ඉතින් පරිත්‍යාගයේ කියන එක හරියන ඉස්මත්ට එනවා මේ කතාව අවසානයේ. මේ බිරිඳට තරුණ බිරිඳට ලස්සන කොණ්ඩයක් තියෙනවා දීක කොණ්ඩයක්. ඒ බටහිර සමාජ මාධ්‍ය කොණ්ඩේ විකුණන්න පුළුවන්. මෙයා ගිහිල්ලා මේ කොණ්ඩේ අලෙවි කරා. මොකද එයාගේ හස්බන්ඩ්ට ක්‍රිස්මස් ගිෆ්ට් එකක් අරන් දෙන්න. එතකොට හස්බන්ඩ්ට තියෙනවා ඔල්ලෝසුව. හස්බන්ඩ් ගිහිල්ලා එයාගේ ඔල්ලෝසුව විකුණන මගේ බිරිඳට තෑගක් අරන් දෙන්න. මේකේ ලස්සනම කොටස තමයි ලබා ගන්න තෑගි දෙක. බිරිඳ හස්බන්ඩ්ගේ ඔල්ලෝසුවට බෙල්ට් එකක් ගන්න ලස්සන. ගෝල්ඩ් බෙල්ට් එකක්. එහේ බෙල්ට් එක සවුත් වෙලා ඔච්චේගේ මම හොඳට තරම් දෙන්න ඕනේ. මම සර්ප්‍රයිස් එකක් කරන්න ඕනේ. සර්ප්‍රයිස් එකක් කරන්න හද්ද නොකර ගිහින් පොණ්ඩේ විකුණලා අරන් එනවා බෙල්ට්. හරි ඔල්ලෝසුව තියලා ගන්නවා මගේ වයිට් ලස්සන මේ යා එක දෙක කියන්නේ. ඔන්න හත්ක ඒක දිවිසියක්. යා ක්ලිප් එක නේ. වටිනා හැයා ක්ලිප් එකක් ගන්නවා මහත්තයා. ඉතින් දෙන්න නැත්තල් දවසේ දෙන්නම එනකොට දෙන්නට දෙන්න හන්දයි ගුණ ගහනකොට දෙන්නම අපේ නිසක් වෙයි නේ. එතන මුචිටපත් වෙනවා. බත් පෙච්ච බන්ධකේපත් වෙනවා. ඇයි? නුණගේ කොණ්ඩේ නැහැ. මහත්යගේ උල්ලුස්. දැන් මේක ඇතුළෙත් අපි දකින්න අර ජීවිතේ තව එක පාර්ශ්වයක් නේද? එනේ අපි මේ වෙන්නේ අත්දැකීමක්. දැන් අපිට අපි තරුණ ලීකාවට තේ සම්බන්ධ යෝජනා කරන්න බැහැ. සියුයා තමන්ට තමන්ගේ වපසරිය තමන්ගේ ෆීල්ඩ් එකේ තමන්ගේ ජීවිත ගමනේ වපසරියට මේ ගමනට සාපේක්ෂව අත්දැකීමක් පාගෙන තියෙනවා. මේක කිසිම වරදක් නැහැ. අර විහිත්වාන් කතරගාතුමා කිව්වා වගේ අනාගතයේදී අපිට ෂෙබ්‍රාගෙන් දකින්න පුළුවන් වෙයි මේ වඩා පුළුල් අර සමාජ දේශපාලන සංස්කෘතික සියලුම දේවල් මිශ්‍ර වෙච්ච ජීවුණු කතාවක් අපිට දකින්න පුළුවන්. ඒක පිළිබඳ කිසිසක් නැහැ. මොකද ෂෙබ්‍රාට අවශ්‍ය මේ ශිල්ප ධර්ම ඒ ටෙක්නික්ස් ආට ෆික්ෂන් ඒ ඔක්කොම එයා අඳුරගෙන තියෙනවා. ඒ නිසා එයාට අවශ්‍ය දැන් අමුද්‍රව්‍ය විතරයි ඕනේ. උපකරණ ටික තියෙනවා තේ. ඒ නිසා මම හිතනවා අපි ප්‍රාර්ථනා කරන්න ඕනේ ෂෙබ්‍රාට ඒක ලබා ගන්න පුළුවන් වෙයි කියලා. දැන් අනිත් එක තමයි මම හිතන්නේ මේකදී අපි දකින්න ඕනේ ප්‍රධාන කාරණේ තමයි දැන් අපි ඕනම නවකතාවකදී අපි ਵਿਚාරක හැටියට බලනකොට ලේඛකයාගේ හෝ ඒ නිර්මාපකයාගේ නිර්මාණකරුවාගේ ජීවන දෘෂ්ටිය view of the life ජීවිතය කොහොමද බලන්නේ සමාජයදී කොහොමද බලන්නේ මේ දෙක හොඳ කලාකෘතියක අපි කාර්යයක් අගය කරන ප්‍රධාන ලක්ෂණයක් තමයි ඒක. ජීවිතය දිහාට මේ ලේඛිකාව හෝ කලාකරුවා නිර්මාණකරුවා නාට්‍ය ශිල්පියා සිනමා ශිල්පියා ජීවිතය පිළිබඳ කොච්චර පුළුල් දැක්මක් තියෙනවද. ඉතින් මේ පුළුල් දැක්ම ගන්න අපිට පුළුවන් වෙන්නේ අපි සමාජයත් එක්ක ගැටීමෙන්
සමාජයේ යථාර්ථය තේරුම් ගන්න අපි දරන උත්සාහය ඇතුළු. දැන් අපි කිව්වා වගේ මේ වෙලාවට කැන්සර් රෝගීත්ම ගන්න දැන් මේ රෝගිය ලංකාවේ ඉවත් වුණා නම් අර විජිත්‍රවන් කතිකාවේ අර්ථමා කිව්වා වගේ මේ අර්බුදයේ සිරුරට දහින්න වෙන පැත්තක ඉන්නේ. මොකද ජයගන්න බැරි ප්‍රධාන ප්‍රශ්නේ ඉන්නේ අම්මගේ බාධා හෝ වෙන ප්‍රශ්නේ නෙවෙයි. රෝලේ බෙහෙත් නෑ. නේ? එහෙමනම් අපිට අපේ නවකතාව බේස් කරගන්න වෙනවා ලංකාවේ මම ඒක යෝජනා කරේ. ලංකාවගේ රටක ඔයා මේ නවකතාව බේස් කරගත්තා නම් ඔයාගේ ශරීරික ඔයාගේ අර ශේෂ මිටුට පුළුල් වෙනවා. ඔයාට තව ගොඩාක් දේවල් අත්දැකීම් උපහා ගන්න පුළුවන් වෙනවා. ඔයාගේ ඔයා මේ බය ගහගෙන ඉන්න පොළොව මත ඉඳගෙන ඔයා මේ නවකතාව ලියුවා. ඉතින් අර ඔයාට සම්හරට අවශ්‍යලා දිනවා මම හිතන්නේ අපි බොහොම ප්‍රවර්සල් ගැන කරන්න ඕන නැත්නම් අපි කියනවා ඕනෙම මාධ්‍යකදී මම පොලිටිකල් රයිටර් කියලා කෙනෙක් නම් දැන් මම ලියන පොතේ සාමාන්‍ය ටික පොලිටික්ස් වැඩි මම පිළිගන්න දේශපාලන ව්‍යාපාරයක් තියෙන පුළුවන් රටේ හරි ගත්තේ පොලේ නිවේ විහාරි ශ්‍රී ලංකාවේ ජීවිතය හරි මොකක් හරි මම ආස කරන දේශපාලන ව්‍යාපාරයක් තියෙන මම හෙල්ප් කරන ව්‍යාපාරයක් තියෙනවා නම් මගේ අතීතයේ තියෙනවා මම ලියන කෘති ඇතුලේ මගේ නිර්මාණ ඇතුලේ මම පොඩි සයිට් සපෝට් එකක් දෙන්න ඕන මගේ දේශපාලන ව්‍යාපාරයේ හද අපි කලාවේදී ඒක එකමනේ එහෙම අමුවින් දෙන්න බෑ අපි කියලා ඒක ප්‍රචාරකවාදී කියලා. එහෙම ප්‍රචාරකවාදී සඳහා නිර්මාණ කරන්න බෑ. ඒක මාක්ස්වත් ලෙනින්වත් එංගල්ස්වත් අනුමත කරපු දෙයක් නෙවෙයි. නැහොම දෙන කතා ඉන්නවා මේ රමේ ව්‍යාපාරයේ වාමාංශික දේශපාලනේ එහෙම නැත්නම් විප්ලවීය අදහස් තියෙන උදවිය මේ මාක්ස්ලා ලෙනින්ලා එංගල්ස්ලා බොහොම කියලා දිනවා කියලා මේ එහෙම සටන් කාමී විදිහට ලියන්න කියලා නෑ. එහෙම නෑ යථාර්ථය ලියන්න කියන එක තමයි කියන්නේ. රියැලිටි. ඉතින් අල්ලගන්නවා රියැලිටි. ඉතින් අපි දැන් මෙතනදී ඒක අපි ධර්මයේ පැත්තට ගත්ත මම හිතන්නේ ඒක අපි කියන ප්‍රචාරකවාදී කියලා. ඒක දේශපාලනයට ගත්ත ප්‍රචාරකවාදී ධර්මයට ගත්ත ප්‍රචාරකවාදී වෙන ඕනම දෙයකට නිදේශෝපපත් කරන්න ඖෂධයක් අපි ඉස්මතු කරනවා ඒක ප්‍රචාරකවාදී. එහෙනම් මම හිතනවා අපි අපි අභිමතා එහෙම නැත්නම් අපි කියුවාගේ කිසියම් අරමුණක් සපුරා ගැනීම සඳහා අපේ කලා මාධ්‍ය පාවිච්චි කරන්නේ නැහැ. අපි අරමුණ වෙන්නේම යොසේ මාටි කිව්වාගේ මානව හිතවාදී සමාජයක් ගොඩනැගීම. ඒක ධර්මයට පටහැනි නෑ. බුදුදහමේ මානව දයාව කියන එක පිළිච්ච දහමක් තමයි තියෙන්නේ. මට මතක් වෙනවා මේ ධර්ම ගැන කතා කරනකොට දැන් ඉස්ලාම් ආගමේ හැරි අඩුවිය වගේ කියමන් මුස්ලිම් දහම් තුළ අපිට කතෝලික බෞද්ධ වගේ ඒවා තරම් හොයාගන්න නෑ. නමුත් අල්ලා කියපු ලස්සන කියම නම් මට හම්බුන එක පොත කිදී අල්ලා කියනවා අල්ලා කිව්වයි කියලා අල්ලා සිටියේදී තුඹලාගේ බැටළුවන් බැඳ තවා ගනිලා කියලා. මේක මුස්තරක් අදම දෙයක්. මේ සිරුරට අතුල පාඩුවක් තියෙන ටර්නින් පොයින්ට් එක ඇතුලේ අල්ලා සිටියේදී තුඹලාගේ බැටළුවන් බැඳ තබා ගනිලා. දැන් අපි හිතනවා දෙවියෝ සියලු දේවල් ආරක්ෂා කරලා තියෙන කියලා දෙවියන් වහන්සේ. කියලා සියලුම දේවල් දෙවියන්ට පවර්ලා ඉන්නවනේ. දැන් අපේ අනේ ශිෂ්‍යත්වයට ගියමත් අපි ළමයා ඉස්කෝලේ හරි නැතුව ළමයාට උගන්න නැතුව ගිහිල්ලා බාරයකට ගහනවනේ. විභාගෙට යන්නේ ඉස්සෙල්ලා නේ ගිහිල්ලා බාරයකට ගහමම ළමයා පාස් වෙනවා. එහෙම සංකල්පයෙන් තමයි යදී. ඒ සමායතනේ මේ ඉස්ලාම් ධර්මයේ මායතනේ කියන ආගම් භක්තිය වැඩිකමම නිසාමද කොහෙද කියලා තේරෙනවා. උඹලගේ බැටළුවන් පරිස්සම් කර ගැනීම වැඩි අයිති උඹලට ඒක අල්ල බාර අරන්නේ නැහැ. ඒ නිසා මම හිතනවා අපි ආගම ධර්ම කියනදී අපේ ජීවිතයේදී භාවිතා කරගන්න ඕනේ ප්‍රමාණය ආගම ධර්ම කොතෙද්දුට අපේ ජීවිතයේ එදිනදා ජීවිතේ අපේ ප්‍රායෝගික ජීවිතයට ගලප ගන්නවා. ඒක අධ්‍යාත්මික වැඩක් තමයි. නමුත් අපි මේ මට හිතෙන්නම මේ රෝහලේ රෝහල්ගත වෙලා ඉදී අපේ රෝගියා ඒක අවස්ථාවක මේ එළි යාඥා කරනවා. එළි යාඥා කරනට පස්සේ තමයි රෝගියා සුවපත් බවට පත් වෙන්නේ. වෛද්‍ය විද්‍යාවට ඒකේ පොඩි අභියෝගයක් තියෙනවා. මම හිතන්නේ දැන් ඇත්තටම අපි මම යෝජනා කරන්නේ ඒකේ අධ්‍යාත්මික ශක්තිය හොඳයි. මොකද ජීවිතේ ගෑගන්න අපිට අපේ ආත්ම ශක්තිය ඇති කරගන්න ආගම හොඳ මාර්ගයක්. හැබැයි ඒකම අපිට භෞතික සියල්ලම ප්‍රතික්ෂේප කරන්න බෑ කියලා මට හිතෙන්නේ. අපිට මේක පැරලල් ගියා සමාන්තරව යන්න පුළුවන් වුණා නම් රේල් පීලක් වගේ එක පැත්තකින්
අපි ආධ්‍යාත්මික ජීවිතය තියෙනවා, අපි ආඥා කරනවා, දිවනංශයේ ඉල්ලා සිටිනවා. ඒකම මේ පැත්තෙන් ලොකු ස්ට්‍රගල් එකක් තියෙනවා, වෛද්‍ය විද්‍යාව පැත්තෙන් රෝගිය කොට ගන්න. ඒක පාඨකයාට බාරයි මේක මොනේ කොහොමද කියලා තීරණය කරන්න. පාඨකයෙක් තියෙනවා වාගේ දිවන වාසයේ තුලින් මේක දැනගත්තා කියලා කියන්නේ. ඒක පාඨකයාට පොඩි ඉඩකටම කැදෙනවා. නෑ මමට වෛද්‍ය ප්‍රතිකර්මත් දිගටම ගිහින් තියෙනවා. ඉතින් ඒ නිසා මම හිතනවා අර අපි ආධුනික ලේඛකාවක් ඉන්නවා. සිරරට අපි යෝජනා කරන්නේ ඉදිරියේදී තමන්ගේ අනාගත ජීවිතයේදී නිර්මාණ සාහිත්‍ය රඟ ඉදිරියට යනකොට අර අපි කියන විශ්වසනීයත්වය කියන එක පිළිගැනීමට හැකිදේ නේද පාඨකයා ප්‍රශ්න කරනවා. ලීඩර්ෂිප් එක කියන්නේ අපිට වඩා හරි ඇඩ්වාන්ස්. ලීඩර්ෂිප් එක කියන්නේ අපිට වඩා ඉස්සරහ යන්න තියෙන. ඒ නිසා ලීඩර්ෂිප් එක පොතක් කියවන ගමන් තමන්ගේ හිත ඇතුලේ තර්කය පේනවා. මේක පිළිගන්න පුළුවන්ද බැහැ. මේක මෙහෙම වෙන්න පුළුවන්ද බැහැ. එතකොට අපි මේකක හැටියට කලාකරු හැටියට අපිට වගකීමක් තියෙනවා. පාඨකයාට ඒ පාඨකයාගේ විශ්වාසනීයත්වය අරසක් සහ පාඨකයාට ලේඛකයා පිළිබඳව තියෙන අර ගෞරවය බැඳීම එක රැකගන්න. පාඨකයාව අපිට අවතක්සේ කරන්න අයිතියක් නැහැ නේද? නිසා පාඨකයා කියන්නේ දියුණු රීඩර් කෙනෙක්, ඇසු පිළිවුතෙන් ඇති කෙනෙක්. පොතක් කරගෙන කියවනකොට පාඨකයා ඒ පොතත් එක්ක පොඩි ස්ට්‍රගල් එකක් කරනවා. මේ ස්ට්‍රගල් එකේදී ලේඛකයා සාර්ථක වෙන්නේ ඇත්තටම පාඨකයාගේ විශ්වාසය දිනාගත්තොත් තමයි. ඉතින් ඒ නිසා මම යෝජනා කරනවා සිල්වයාට මේ පිළිබඳව පිළිබඳව අවධානය යොමු කරන්න ඉදිරියේදී පොත ලියද්දී නමුත් ඔබට අවශ්‍ය සම්පත්තික ලේඛන කලාවට අවශ්‍ය දේවල් ටික උපකරණ ටික ඔබ සතුව තියෙනවා. අවශ්‍ය වෙන්නේ අපි කියනවා බොහොම විවසීමෙන් ලෝකෙ දිහා බලලා ලෝකෙ තේරුම් අරගනිමින් ඉදිරියට යන්න. ඔබට මේ සඳහා අවශ්‍ය ශක්තිය ධෛර්යය සියල්ලම ලැබේවා. අනාගතයේ හොඳ ලේඛිකාවක් දිහින්නේ හැකියාව දිහිකරගැනීමේ හැකියාව මම හිතන්නේ අපිට තියෙනවා. ඒ ශක්තිය ලැබිලා ඔබ හොඳ ලේඛකවට පත් වේවා කියන ප්‍රාර්ථනාව සමඟ මගේ හිතත් එක්කම බොහොමත්ම ස්තුතියි කමල් පෙරේරා මහත්මයාට. ඔබේ කතාව තුළ ඉතාමත් අලංකාරව ආධුනික නවක ලේඛිකාවකට අවශ්‍ය කරන උපදෙස්, වටිනා උපදෙස් බොහොම අලංකාර විදිහට ඇගේ හිත රිදෙන් වෙනති විදිහට හරිම ලස්සනට ගැලපීමක් එක්ක ඉදිරිපත් කරා. හරිම වටිනවා. මම විශ්වාස කරනවා ඔබ ඒ සියලු අදහස් එක්ක එකඟ වෙනවා ඇති. ඉතින් අපි ප්‍රාර්ථනා කරමු ඔබ ප්‍රාර්ථනා කරා වගේම තවත් ගැඹුරින් තවත් සමාජීය ආධ්‍යාත්මික මේ පසුබිම් සියල්ල එකතු කරගෙන අනාගතයේ තව තවත් නිර්මාණ බිහි කරන්නට ඇයට ශක්තිය ලැබෙන්නට කියලා. ඉතින් මම කලින් මතක් කරා වගේ අර මගේ මෙමරි ලේන් එකේ තිබ්බ පොඩි දෙයක් ෆුල්ස් කැප් පොලිටිකකින් පටන් ගත්තේ. අද දවස වෙනකොට chapters, pages has become a published book. So I'm sure she's very proud, and I'm truly proud personally for you, for your work, for the person that you've become today, Sharia. It's wonderful. I'm sure that she's been influenced by many. Age demaupiyan gen nayat labuna abhasha, age christiani pasubimen nayat labuna abhasha, palliya thuni nayat labuna abhasha. Me sielo de harima lassanata me nava kathawa thula api dakino ithin. Very proud. So I'm sure mata wageema that there are many of you who have special thoughts and well wishes for her today especially. So let's give your thoughts a voice. So this chance is for you who prepared today for the testimonials and the well wishes. So let me call Mr. Atula Kaluarachi first to speak very few words about how to wish her for a wonderful day. ආරාධිත සම්භාවනීය අමුතන්ගේ අවසරයි. ඒ වගේම අපේ මේ තරුණ ලේඛකාවගේ දෙමව්පියන්ගෙන්ද ලේඛිකාවගෙන්ද
දැන්න සිටින සියලුම සාදර සාදරයෙන් අවසරයි. මම ඇත්ත වශයෙන්ම මේ අවස්ථාවේදී ඉතා විශාල සාරගර්භ දේශන දෙකක් සවන් දීලා ඉන්න ඔබට වැඩි හිරියරයක් කරන්න වැඩි ඇතට කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඒ වගේම පොත ගැන මම කියන්නේ නැහැ. මම තාම පොත කියුවෙත් නැහැ. හැබැයි මම දැනට මං හිතනවා පොත කියවල ඉවරයි කියලා. මොකද අපේ මේ කතිකාචාර්යතුමාත් අනික මේ දේශකතුමාත් අපිට ඉතාමත්ම සවිස්තර විස්තරයක් දුන්නා ඒ පිළිබඳව සහ පොතෙන් ඔබට හුඟක් දේ හිතන්න. ඒ නිසා දැන් මම බොහොම කුතුහලයෙන් ඉන්නවා මේ ගෙදර ගිහිනවම මේ පොත කියවන්න. ඉතින් මට ඇහුණු කියවපු දේවල් වලින් මම තේරුම් ගත්ත එක දෙයක් තමයි ඇත්ත වශයෙන්ම අපි මොනතරම් කලා නිර්මාණයක් කරුවත් මොන විදිහේ ශාස්ත්‍රීය සංග්‍රහයක් ඉදිරිපත් කළත් මොන විදිහේ නවකතාවක් හෝ ඊට වැඩි වෙනත් දෙයක් කරුවත් මේ සමාජයට පුළුවන් තරම් සේවයක් වෙන විදිහේ යම්කිසි දෙයක් ඇතුළත් කළ යුතුයි කියලා. ඉතින් එහෙම කරන්න මෙච්චර තරුණ වයසේ මෙම අපේ දැරිය ආරම්භ කළා නම් මෙවන් පොතක් ලියන්න. මොකද හැමෝම අර අපිට කලින් ඇහුණා වගේ කිසිම කෙනෙක් මේ ලාභ ජනප්‍රිය අංගවලට යනවා මිස මේ කියවීම ගැන නැත්නම් මේ ග්‍රන්ථ ගැන කිසිම තැකීමක් නැති මේ යුගයේ මේ කාලේ. ඉතින් මේක මහා බාරදුර කාර්යයක්. මේකෙන් මුළු සමාජයක් රටක් ලෝකයක්ම මෙහෙවන්න පුළුවන්, හසුරන්න පුළුවන්. අද අපේ සමාජයේ අපිට පේන්න තියෙන කුඩු කාර්යය එහෙම නැත්නම් මේ නොමග ගිය අපේ තරුණ පිරිස දැනට විශාල වේගයෙන් නොමග යමින් පවතින දූදරුවන් පාසල්වල කටයුතු දිනෙන් දිනම අහන්න දකින්න ලැබෙනවා. ඒ වගේම උදේ සිරන් රැඳෙනකම් අර ධර්මය ඇහුණත් ඇත්ත වශයෙන්ම සමාජය වේගයෙන් වෙනත් තැනකට එදී යන බව පේන්න තියෙනවා. ඒ වගේම අපිට පේන්න තියෙන සමාජ සෝෂල් මීඩියා චිත්‍රපට ඒ වගේම ටෙලි නාට්‍ය හවුස්සට බලන්න පුළුවන් වෙන සංගීත සම්මේලන ඔය හැම එකම මේ බැලුවාම මිනිසා නොමග වීමට තමයි සියයට මම හිතන්නේ 80කට වැඩි ප්‍රමාණයක් යෙදෙන්නේ. ඉතින් නමුත් ඉතාමත් උසස් කෘතියකින් මිනිසුන්ගේ භාවය වැඩි කරලා හැඟීම් වැඩි කරලා දැනුම වැඩි කරලා ඒ වගේම උසස් රසයක් හරහා මේ සමාජයේ වෙනස් කරන්න පුළුවන් ශක්තියක් ලබා දෙන්න පුළුවන් කියලා මම විශ්වාස කරන ලේඛකයෙකුට. ඉතින් මෙම අපේ දැරිය මෙච්චර අඩු වයසකදී මොකද සාමාන්‍යයෙන් අපි දකින්නේ මෙම කාර්යයේ යෙදෙනවා අපේ රටේ නම් මේ අඩු වයසේ මේ වගේ තරුණ යෝධියන්. ඉතින් විශාලම ආරම්භයක් කියලා මම හිතනවා. ඒ වගේම මම සුබ පතනවා ඔබට අනාගතයේ ඉතාමත් ප්‍රවීණ ලේඛිකාවක් වීමට වාසනාව ධෛර්යය ලැබේවා කියලා. ඒ වගේම ඔබ හරහා අපේ සමාජයටත් යහපතක්ම සිදු වේවායි කියලා ප්‍රාර්ථනා කරමින් මම මගේ වචන සල්ප ප්‍රසන්න කරමි. ඊළඟට ආරාධනා කරන්නට කැමති දර්ශන විරාජ් මහත්මයාට. He was behind Sharuya's work since the very beginning to for the publication, for printing it nicely, laying it out, giving his ideas. We've all had opportunity to work with this wonderful man, so we welcome Darshana Viraj to speak a few words and well wishes for Sharuya. Good evening. It's my great honor to be here in this evening to join with the launching of the
A Turning Point by Xavier Pereira. Dear pastor, all the friends here, and dear Xavier Pereira, firstly, I would like to thank you for choosing me to this project and appreciate the patience you had with me. If I'm not wrong, we discussed this in 2020, and since then we did many things to this to see this day. I consider this as a great privilege to work with someone so kind and humble. I am so proud of the step you took, and it was great privilege of mine to share what God has blessed me with. I love doing such a things from the bottom of my heart, and I believe God has chosen me to do that. With this, I am sure I please you and our Maker as well. Even though we are yet to read the story, I have seen the beautiful writing while I was laying this book. I'm sure this will be a path to meet many most lovely person, our Lord Jesus, to who came to this world, and I am sure that will be a turning point to many of you. So I encourage all you to read this and be blessed. Once again, I thank you, Sheriva and family, for having me here and giving this opportunity. May God bless you, and please keep the good heart and the love. Thank you. One last chance for a wonderful friend who's been beside her, with her, and I'm sure that she must have made her to do the work when she felt down. You know, we all have ups and downs, so we need a friend. So I invite Nishani D'Alves to speak a few words and pass down the wishes for her. Good evening, everyone. First of all, I would like to say thank you to Sheruya for giving me this opportunity to speak on one of the biggest days of her life. I've known Sheruya since school days. And since school days, she's always had a very creative side to her. During school days, she would put so much thought and effort into making the most creative autographs we would get. Those who are close to Sheruya would know that she's always been very interested in art. And to add on to that, she's always been very undeniably talented at it. You have come a long way, Shuru, publishing your own book that is such a huge milestone in life. I'm truly happy that you have found your passion in life. I hope this will open a new chapter for you, and I look forward to all the amazing work in the future. Congratulations. Right, so we have few minutes for the most important person this evening. She has a spotlight today. She's got all the attention. I'm sorry, we don't have a spotlight, but she's the spotlight for the day. And from a piece of paper, today she's a published author, so we are so proud. And let's give a big round of applause and welcome to Sheriva Pereira, the amazing, talented, creative author of The Turning Point, to speak her heart out. I thank everyone for being here today, firstly, and all the chief guests that are here today. This is a very special day for me because ever since I was a kid, I was into reading. I would just read a book and then keep it under my pillow, wake up in the morning and read it if I'm that interested for a book. So it was basically my hobby. From the time I remember, I had the vision of seeing another people reading my own book. That was one of my very big vision I had. So I am really excited to share this book finally with every one of you. This day wouldn't have been possible if I didn't have the support of many people. I'm sorry I can't say everyone's names because there are so many people who helped me. But firstly,
I would like to thank God Almighty. I'm here standing only because of God. So I thank God for everything He has done for me, for the blessings He has done for me. And secondly, I would like to thank my mom and my dad, and also my sister and my brother who's living abroad. They have helped me from day one, being there for me, providing everything. So thank you for them. Next, I would like to thank Mr. Upali, Mr. Vasanta, Sarah for proofreading my book. They helped me change and they guided me throughout the process. So thank you very much for that. Last but not the least, I would like to thank Virajaya. He was my pillar of strength from day one. I honestly wouldn't be here if it wasn't for him. He has put so many creative thoughts and encouraging me from day one, going here and there with me, being there always with me. So I thank him for that, for every piece of advice you have given me. The main idea I wanted to show from this book is the idea of love and faith as a combination, because both of them are very important for our lives. So I will end this by saying a quote: "Turning point challenges you to witness the life's most valuable emotions of love and faith." Thank you. What a beautiful quote. And yes, definitely love and faith is a combined two elements beautifully together. Ladies and gentlemen, we have come to the end of the evening. We are honored to have your presence today. It surely did encourage our young author and supported her. Let us call it an evening. To call it off, we have a beautiful musical ready and all the refreshments back there too. So you may enjoy the rest of the evening, and thank you all. May God bless you. Have a good evening to everyone.
Once again, we would like to invite you to enjoy the evening, and of course the book is available to purchase. And a good news, another good news, is at a very special price today, 200 of the original price, so you can get the book today, only today, for just 500. So you may support our young author by doing that, and please enjoy the rest of the evening. Don't forget to wish our young author, speak a few words with her, and enjoy the refreshments too. Thank you very much. I don't know how to say it.